Introducing New Hellmann's, the world's number one mayonnaise brand, now in Sri Lanka. Sarvapakshika antarkalina aanduwak sthapitha kirima sandaha wana yojanawaliyak pasugeda aanduwa thula swadhina wu mantriwaru janadhipati Gotabaya Rajapaksha mahata wetha yomu kala. Mahajana asahanaya duru kara jana jeevithaya yathatathwayata pat kara taman kemathi aanduwak pat karaganeeme avasthawa janathawata laba dima sandaha parisare nirmanaya kala yutu bawat me mohothe wahama gata yutu piyawara washeen yojana 11k oun janadhipathiwaraya wetha yomu kala lipiye antargatai. මෙම ඉල්ලීම අනුව ජනාධිපතිවරයා සමග පැවැත්වෙන සාකච්ඡාව සම්බන්ධයෙන් හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා අද පෙරවරුවේ මෙලෙස අදහස් පළ කළා. ඒ යවපු යෝජනා තුල සඳහන් වෙලා තිබෙනවා 20 වෙනි සංශෝධනය අහෝසි කරලා 19 වෙනි සංශෝධනය සංශෝධන සහිතව සම්මත කළ යුතුයි කියන එක. 19 සම්මත කිරීම තුල රටේ ප්‍රජාතන්ත්‍රවාදය ස්ථාපිත වෙනවා. ජාත්‍යන්තර සහයෝගය ලැබෙන ආණ්ඩුවක් විදිහට ඩොලර් ප්‍රශ්නය විසඳා ගැනීම මේ කරුණු මුල් කරගෙන ඉතාම අවශ්‍ය දෙයක් විදිහටයි අපි අන්තර්වහර පාර්ලිමේන්තුවක් බලාපොරොත්තු වෙන්නේ. මේ පිළිබඳව සම්පූර්ණ වගකීම තිබෙන්නේ ජනාධිපතිතුමාට. මේ රටේ ජනතාව පාරක් බැලලා ඉන්නන්නේ එක ගෝටා ගෝ හෝම් කියන කාරණේ දෙක රාජපක්ෂවරුන් ගෙදර යා යුතුයි කියන කාරණේ. ඒ නිසා මේකෙදි අපි එකයි කිව්වේ රාජපක්ෂවරුන්ගෙන් තොර කැබිනට් මණ්ඩලයක් ස්ථාපිත කිරීම රටේ ජනතාවගේ ඉල්ලීම. අපි එහෙම නැතුව කැබිනට් මණ්ඩලයක් හදලා හිටුවොදේ ඒ වැඩපිළිවෙල ක්‍රියාත්මක කරොත් නැවත අනිවාර්යෙන් මිනිස්සු බාරක මහින එක නවත්තන්න නම් වෙන්නේ නැහැ. මේ වැඩපිළිවෙල තුළ තමයි අපි කියන්නේ අන්තර්කාලීන ආණ්ඩුවක් හදලා යම්කිසි කාලවකවානුවකට ඉදිරියට යන වැඩපිළිවෙලක් සකස් කරන්නේ. මිනිස්සු කොයිතරම් පාර්ලිමේන්තුවේ කෑ ගැහුවත් ප්‍රශ්න විසඳන්න දීනේ පාර්ලිමේන්තුවත් ජනාධිපතිවරයත් එකතු වෙන්නේ. මේ උද්ඝෝෂණ ව්‍යාපාර තුල අති දැවැන්ත ලෙස රටේ තියෙන ප්‍රතිරූපක සම්පූර්ණයෙන් බිඳවැටීමේ තියෙන තත්ත්වයක් තමයි තියෙන්නේ. මේක රටවල වලට ගියාම ඒ අය ලංකාව ගැන හිතන විදිහත් එක තමයි ඉදිරි වැඩකට තුලට සකස් වෙන්නේ. ඒ නිසා මම හිතන්නේ ආර්ථික ස්ථාවරත්වය ඇති කරන්න මහා බැංකුවේ අධිපතිතුමත් මුදල් අමාත්‍යංශයේ ලේකම්තුමා ඇතුළු ඒ කොටස පියවර ගනි රටේ දේශපාලන ස්ථාවරත්වය හදන එක අපේ රටේ දේශපාලනඥයන්ගේ වැඩ. මේ අතර ආණ්ඩුව තුල ස්වාධීන වූ පක්ෂ 10 සහ හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා අතර සාකච්ඡාවක් අද පස්වරුවේ පැජට් පාරේ පිහිටියේ මහතාගේ නිවසේදී පැවැත්තුණා. අපේ විසඳුම් මාලාවක් ඉදිරිපත් කළා. අලුත් අගමැතිවරයෙක් යටතේ අන්තර්වාර පාලනයක් ඇති කළ යුතුයි කියන්නේ. අන්නේ මතෙත් එක්කද මෙවැනි විට සියලුම වගේ දේශපාලන පක්ෂ එකට එකතු වෙලා සිටිනවා. ඒ ප්‍රතිඵලයක් හැටියට තමයි තව ස්වල්ප මොහොතින් ගරු විපක්ෂ නායකතුමත් මේ ස්ථානෙට පැමිණෙන්නේ. අපිට දැනගන්න තිබෙන ආකාරයට සමගි බලවේගයක් අපේ මතය සමග යම් පමණක එකඟතාවයක් තිබෙන බව දැනගන්නට තිබෙනවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ අගමැතිකම ලැබුණු කාට ලබා දෙන හිටපු ජනාධිපතිතුමන්ට ඒ සියල්ල තීන්දුව කරන්නේ පක්ෂ නායකයන්ගෙන් සැදමුලක් විධායක ස්වභාව දාද ජනාධිපතිතුමන් සමග සාකච්ඡා පැවැත්වෙනවානේ ඒකදී මේ කාරණා ඉදිරිපත් කරා වර්තමානයේ පවතින තත්ත්වයේ පිළිබඳ සැබෑ අවබෝධයකින් සිටිනවා නම් අප විසින් ඉදිරිපත් කරපු යෝජනාවලිය පිළිබඳ එතුමගේ එකඟතාවයක් ලැබිය යුතුමයි. විපක්ෂ විසින් මේ නොවන විශ්වාස භංගයට අත්සන් ගනිමින් යනවා. ඒකට සහය දක්වනවද කොහොමද? ප්‍රායෝගිකව ක්‍රියාත්මක කරන්න පුළුවන් ඕනම වැඩකට අපි සහය දෙමු. විශ්වාස භංගයේ නාය අන්තර්වාර පාලනයට එකඟ වෙනවා නම් අපිට මේ පිළිබඳව සලකා බැලීම ගැන කිසිම ගැටලුවක් නැහැ. මොකද විශ්වාස භංගයකින් ආණ්ඩුව පරාජයට පත් කරලා ඊළඟට කරන ක්‍රමවේදයක් නැතුව රට අරාජික කරන්න පුළුවන් කමක් නැහැ. ඉන් අනතුරුව සමගි ජනබලවේගයේ මන්ත්‍රීවරු සමග හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා සාකච්ඡාවක නිරත වුණා. අපි අද සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා විශ්වාස භංග යෝජනාව ගැනත් ඒ වගේම විධායක ජනාධිපති ක්‍රමයේ අහෝසි කිරීම ගැනත් 19 වෙනි ව්‍යවස්ථා සංශෝධනය නැවත ගෙනීම ගැනත් අද අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. මේ අතර පවතින දේශපාලන අර්බුදය සම්බන්ධයෙන් සමගි ජනබලවේගයේ විශේෂ සාකච්ඡාවක් විපක්ෂ නායක කාර්යාලයේදී අද පස්වරුවේ පැවැත්වුණා. අද සාකච්ඡා කරේ ඉදිරි සැලසුම් ගැන. ඉදිරි සැලසුම් ගැන ගෝටා ගෝහම් තමයි. ගෝටා ගෝහම් සටන් පාඨයේ යථාර්ථයක් බවට පත් කරන්න අපි කටයුතු කරමින් ඉන්නවා. ජනතාව මහ පොළොවේ ඉල්ලන දේක් තියෙනවානේ. ඒ ඉල්ලන දේ අපි කරනවා. ආවට ගියට කරන්න බෑ. නීතියක් තියෙන රටේ. ඒ නීතිය අනුව වැඩේ කරනවා. ශ්වාස භංගේ දිගට බරක් යනවා. ඒ වගේ දෝෂාභියෝගයක් අපි දිගට බරක් යනවා. සුභවාදී ප්‍රතිචාර තියෙනවා මන්ත්‍රීවරුන්ගේ. විශේෂ ආණ්ඩු පක්ෂයේ ඒ රහස් කියන්න බෑ. නමුත් අවශ්‍ය සංඛ්‍යාව ඉන්නවා. ඒ ස්වාධීන විචාරය සහ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය උදුලට හය දෙයි. දැන් ඒගොල්ලෝ දැන් ආණ්ඩුවෙන් ස්වාධීන වෙලා ඉන්නවා නම් දැන් ඒගොල්ලෝ මේකට සහයෝගය දෙන්න එපා. එහෙනම් ජනතාවට බලා ගන්න පුළුවන් කවුද මේ ආණ්ඩුව
ආණ්ඩුව ආරක්ෂා කරන්නේ කවුද රාජපක්ෂලාව ආරක්ෂා කරන්නේ කවුද රාජපක්ෂලාට විරුද්ධව පාර්ලිමේන්තුව ඇතුලේ ක්‍රියා කරන්නේ කියලා දැන් ජනතාවට ඉදිරි කාලයේදී විවෘතව බලා ගන්න වටපිටාවක් ලැබෙනවා මත දෙකක් තියෙනවා එළියේ එකක් ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා යා යුතුයි ඊළඟට මේ රාජපක්ෂ පාලනය අවසන් කළ යුතුයි ඉතින් රාජපක්ෂ පාලනය අවසන් කරන්න තමයි අපි ආණ්ඩු විරෝධී විශ්වාස භංගය අපි පළවෙනි වෙඩිමුරේ හැටියට ඒක අස්සම් කරන්න පටන් අරන් තියෙනවා ඒක අපි ජයග්‍රහණය කරන්න අපි ඒකට වැඩ කටයුතු කරගෙන යනවා දැන් මේ වෙලාවේ ප්‍රධාන විපක්ෂය අනවුන්ස් කරලා තියන්නේ රජයට එරෙහිව විශ්වාස භංග යෝජනාවක් ගේන්න බව. ඒකත් එක්කම දෝෂාභියෝග යෝජනාවක් ජනාධිපතිතුමාට එරෙහිවත් ගේන බවත් දැන් ප්‍රකාශ වෙලා තියෙනවා. දෙමළ ජාතික සන්ධානයේ වශයෙන් තම මේක ගැන නිල වශයෙන් තීරණය අරගෙන නැහැ. එනමුත් මට කියන්න පුළුවන් මේ යෝජනා දෙකටම අපි සහය දෙන්නම වෙනවා. මේ අතර තවත් කැබිනට් අමාත්‍යවරුන් කිහිප දෙනෙකු හෙට දිනේදී දිවුරුම් දීමට නියමිත බව දේශපාලන ආරංචි මාර්ග පවසනවා.